Hello boys, ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අශෙන් ගේමින් YouTube නාලිකාවට. ඉතින් අපි අද කරන්නේ අපි අද ඉතින් යන කොළඹ පොඩ්ඩක් සවාරියක් දාලා එන්න. ඉතින් කොළඹ තමයි යන්න හිතන් ඉන්නේ. කොළඹ කියලා සිලෙක්ට් කරගත්තා ගියා. ඉතින් මේ ගේම් එකත් ඉතින් ඔයාලා ගහන්න ආස ඇති. මම ඉතින් මේ ගේම් එකේ නම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් ඉතින් අපි ඉතින් යමු අපි යමු. හරි ඉතින්. හරි අපි යනවා ඉතින් බොයිස්. ඉතින් මොනවා වෙයිද දන්නේ නෑ ඉතින්. මේ අපි යන් ඉතින් ඉස්සරහම කොළඹ ගිහිල්ලා ඉතින් වෙන කොහෙවත් කොළඹ ගිහිල්ලා ආයි දැන් බය නෑ බය නෑ කොළඹ තමයි යන්නේ ඉතින්. කොළඹ යන්න කොළඹ යන්නේ කොළඹ යන්නේ අඩ වටේ දාලා අතල ඉතින් පොඩ්ඩක් යමු ඉතින්. අපි දැන් පිටත් වුණා දෙයියන් ඔන්න සරණයි කියලා. ඔන්න පාර දැම්මා. ඔයාලා බොයිස් ඉතින් මගේ channel එක subscribe කරලා like එකක් දාලා පාතල එකේ යන ගමන් කමෙන්ට් එකක් දාගෙන යමු ඉතින්. ඉතින් මේ ඉතින් අපි දැන් ඉතින් එනවා. මට ඉතින් මට යන්න ඉතින් මට මොනවද මාර්ග සීමාවක් නෑ බොයිස් මට යන්න. මට ඉතින් ඕන දෙයකට මට යන්න පුළුවන්. ඉතින් මගේ පාරවල් තමයි ඉතින් මේවා. ආ ඔය මගේ පාර වුණාට මං ඉතින් තමයි එපා වෙන්නේ. මට මටම කියලා බස් එකේ මල්ලි ඔන්න තියාගෙන දෙන්නේ. ඉතින් බස් පදින්න ඕන ඉතින්. මාත් එක්ක ඉතින් මා බස් පදිනවා ඉතින් වැඩ්ඩෝ ඉන්නවා. ඉතින් බලන්න ඒ අතරින් මං කොච්චර පිපිදිලා යන්නට ඉන්නවද කියලා බලන්නකෝ. ඔන්න හරි පොඩ්ඩක් මේ එතන නවත්තලා නෑ හිමීට යමු ඉතින්. නැත්තම් පස්සේ වෙන කොහෙවත් ගියොත් එහෙම ඊට පස්සේ තව කොට වදින්න නැතිවට පාරේ යන්න ඕන. මේ ගේ මෙච්චර හරි නෑ මෙව්ව බොයිස්. මේ මල්ලි ඉතින් මට අල්ලන්නේ එච්චර. හරි බොයිස්, හරි බොයිස්. ඔය ගහන්න බලාගෙන ඉන්න ඕන. හරි ඉතින් චැනල් එක සබ් පාරක් දාන්න ඕන නැත්තම් වැඩක් නෑ. සබ් පාරක් දාන්න ඕන. මම මොන කෝට්ටේ බිල්ලි කරනවද මන් දැන් ඉතින්. ඉතින් ඔයාලා මං මම කරන වැඩ මට ඉතින්. PC එක තමයි ඉතින් මල්ලි මට පොඩි. ඇත්තටම නෑ. අඩ මං කොහෙන්ද මෙහෙම පාරක් හම්බෙලා නෑ බං. නෑ ඇත්ත කියන්න ඕන කොළඹ ගියලත් මං අම්මාට මෙහෙම පාරක් හම්බෙලා නෑ. සිරා ඈ සිරා සිරා සිරා. කියන්නේ නෑ. මේ ජීවිතේ මොකද සිටියේ මොකක් නෑ නේ බං. මම ඔහේ යනවා ඉතින් ඈ. මොනවද ඉතින් පිස්සුනේ. මොන බිල්ලි එක යන්න බ්‍රේක් ගහපන්. මට ඉතින් පිස්සු නෑ මට ඉතින් PC තමයි දැන් අපිට ඉන්නේ. මට ඉතින් මොබයිල් එකෙන් එච්චර අල්ලන්නේ නෑ බං. PC එකෙන් ෆ්‍රී ෆයර් අල්ල බලලා මේවට ගහනවා ඉතින්. මොකද්ද ඒ වගේ? ඉඳ ගන්නත් දන්නේ නෑ නේ හදා දෙන්නේ. පොඩ්ඩක් ඉඳගෙන යමුද බලන්න.